උතුරු කොරියාව අදත් ලෝකයට මාතෘකාවක් සපයනවා. අමරිකා එක්සත් ජනපදය සහ මේ වන විට එම භූමිය ආශ්‍රිත කලාපය තුළ යුද සහයෝගිතාවය ගොඩනැංවීම සඳහා දින 11ක් පුරා දකුණු කොරියාව සමගින් ගොඩනගා තිබුණු යුදමය වශයෙන් පෙරහුරුව නැත්තම් සූදානම් වීම අවසන් වන්නේ බ්‍රහස්පතින්දා දවසේ. එය අවසන් වීමට ඔන්න මෙන්න කියා තිබියදී දැන් උතුරු කොරියාව යලිත් අනතුරු ඇඟවීමක් සිදු කරනවා. ඒ අනුව උතුරු කොරියාව ක්‍රූස් මිසයිල කිහිපයක්ම කොරියාව සහ ජපානය අතර මැදි මුහුදට පතිත වන ආකාරයෙන් එල්ල කර ඇති බවට මෙවෙද්දී සියෝල්හි ඩිෆෙන්ස් ඔෆිෂියල්ස් නැත්තං ආරක්ෂක නිලධාරීන් ප්‍රකාශ කර තිබෙනවා. දකුණු කොරියානු හමුදා විසින් මේ හඳුනාගෙන ඇති අතර වාර්තාවන තොරතුරු වලට අනුකූලව හැම්හං ප්‍රදේශයේ සිට උතුරු දිගින් මෙරළ තීරය ඉලක්ක කරගනිමින් උදෑසන 10:15ට මෙම ප්‍රහාර එල්ල කර තිබෙනවා. සියෝල්හි ඒකාබද්ධ හමුදා ප්‍රධානීන් විසින් මෙය තහවුරු කර තිබෙනවා. වාර්තාවන තොරතුරු වලට අනුකූලව දකුණු කොරියානු සහ ඇමරිකා එක්සත් ජනපද බුද්ධි තොරතුරු වලට අනුකූලව මෙයද එක්තරා ආකාරයක අනතුරු ඇඟවීමක් ලෙස සැලකිය හැකි අතර එල්ල කරන ලද්දේ කුමන ආකාරයේ ක්‍රූස් මිසයිල ද යන්න පිළිබඳ තවමත් නිශ්චිත තොරතුරක් අනාවරණය වන්නේ නැහැ. දින 11ක් පුරා ක්‍රියාත්මක වෙමින් පවතින වූ ඒකාබද්ධ හමුදා අභ්‍යාසය අතරමැදදී මේ එල්ල කරනු ලබන ප්‍රහාර මාලාව අමරිකාවට දරුණු අනතුරු ඇඟවීමක් සිදු කරනු ලැබුවා. වාර්තාවන තොරතුරු වලට අනුකූලව ගෙවුණු සතිය ගත් පිටදී ඉන්ටර්කොන්ටිනල් අන්තර් මහද්වීපික බැලස්ටික් මිසයිලයක් වාසොන් 17 කියන මිසයිලය ඔවුනත් හදා බැලීම සිදු කළා. එය සිදු කළේ මේ කියන හමුදා පුහුණු වීම සිදුවන අතරතුරේදී. ඒ වගේම තමයි ඔවුන් යම් ආකාරයක අනතුරු ඇඟවීමක් සිදු කරනු ලැබුවා ලෝකය සූදානම් විය යුතුයි න්‍යෂ්ටික ප්‍රහාරයකට කියන කාරණය. ඊටත් අමතරව මුහුදේ සබ්මැරීනයක සිට ඔවුන් මිසයිලත් හදා බැලීමක නිරත වනු ලැබුවා. ඒ වගේම තමයි යම් හේකින් ඔවුන්ගේ මිසයිලයක් හෝ බිම හෙලන්නට කටයුතු කරහොත් එය ඔවුනට එරෙහිව යුද්ධ ප්‍රකාශ කිරීමක් ලෙස සලකන බවද ඔවුන් නිවේදනය කර තිබුණා. මේ තත්ත්වයන් තුළ දකුණු කොරියානු හමුදාවන් මේ තත්ත්වය පිළිබඳ තව දුරටත් තමන්ගේ පියවර ඉදිරියට තබමින් ඉන්නවා. ඒ කියන්නේ උතුරු කොරියාවෙන් එල්ල විය හැකි අභියෝග බාධක සියල්ල පිටු දැකීම සඳහායි ඇමරිකා එක්සත් ජනපදය සමග මෙම ඒකාබද්ධ යුද අභ්‍යාසය සිදු කරනු ලැබුවේ. මේ වන විට සියෝල්හි ආරක්ෂක අමාත්‍යංශයේ නිවේදනය කරනු ලබන්නේ unprecedented life fire exercise with the United States in June to mark the 70th anniversary of the bilateral alliance. මේ වෙද්දි දෙපාර්ශ්වය අතර අවුරුදු 70කට ආසන්න වුණු සබඳතා පිළිබඳ වුණු විශේෂ වුණු සැසිවාර ඉදිරියේදී පැවැත්වීමට නියමිත බවයි. ඉතින් උතුරු කොරියාව යලි යලිත් මේ සිදු කරන්නේ අනතුරු ඇඟවීමයි.